ආයුබෝවන් කියලා පිළිගන්නවා ශ්‍රී නෙට්වර්ක් YouTube channel එකට යාළුවෝ ඔයාලා සියලු දෙනා. ඔන්න යාළුවනේ ඔයාලට අදත් ගෙන අලුත් වීඩියෝ එකක්. ඔයාලට අද ගෙන ගොඩක් වැදගත් වෙන වීඩියෝ එකක්. ඔයාලගේ වැඩ කරන්න නැති SD card වැඩ කරන විදිහට හදාගන්න කොහොමද කියලා තමයි වීඩියෝ එක කතා කරන්නේ. ඔයාලගේ සමහර පාලන වෙච්ච SD card වැඩ කරන්නේ නැතු යනවා. නැත්තම් ගොඩක් කල් පාවිච්චි නොකරපු SD card වැඩ කරන්නේ නැතු යනවා. ඒවා නිවැරදි ලෙස කොහොමද ඔයාලගේ වැඩ කරන ආකාරයට හදාගන්න කියලා තමයි මේ වීඩියෝ කතා කරන්නේ. ඔයාලා ගොඩක් වැදගත් වෙයි. මොකද ගොඩක් SD card සමහර ඒවා අයින් කරලා දානවා සමහරු. ඒවා හදාගන්න පුළුවන් ඒවා. සමහර අය දන්නේ නැති නිසා ඒවා අයින් කරලා දානවා. ඒක හදාගෙන ඔයාලට වැඩ කරන්න පුළුවන් විදිහ හදාගන්න ක්‍රමය තමයි මේ වීඩියෝ කතා කරන්නේ. ඔයාලට උඩ අලුතින් විදුමක් දාලා SD card එක ගන්න ඕනේ නැහැ. ඒ නිසා මේ වීඩියෝ එක අවසන් කරගන්න බලන්න කියලා ඉල්ලනවා. එහෙනම් අපි වීඩියෝට යමු. මේ සඳහා ඔයාලට බ්ලේඩ් තලයක්, ඒ වගේ කොටන් බටන් එකක්, වගේ වැඩ කරන නැති චිප් එක නැත්තම් SD card එක ඕන වෙනවා. ඊට පස්සේ මම මේ වීඩියෝ එකේ කරන ආකාරයට ඔයාලා චිප් එක මේ බ්ලේඩ් තලයෙන් ගොඩක් සීරෙන්නේ නැති වෙන්න මම කරන ආකාරයට සාමාන්‍ය ආකාරයට පොඩ්ඩක් සූරලා ඒ චිප් එක පිරිසිදු කරගන්න ඕන කොටන් බටන් එකකින්. මේ වීඩියෝ එකේ කරන ආකාරයට ඔයාලා ඒ විදිහට කරගන්න. ඊට පස්සේ මේ වීඩියෝ එක ආකාරයට සීල් දෙක කරලා ඉවරලා ඔයාලා මේ SD card එක chip reader එකට දාලා ඔයාලගේ පරිගණකයකට සම්බන්ධ කරන්න. මුලින්ම ඔයාලා කරන්න ඕන මෙතන start ගිහිල්ලා මෙතන CMD type කරලා එතන ගිහිල්ලා run as administrator කියලා දෙන්න. ඊට පස්සේ yes දෙන්න. ඊට පස්සේ මෙතන type කරන්න disk part කියලා. ඊට පස්සේ disk part ආවා. දැන් මෙතන type කරන්න අපව list disk කියලා. list එක ආවා. දෙටු SD card එක. ඊට පස්සේ මෙතන type කරන්න select disk 2 කියලා. ඔන්න සිලෙක්ට් වුණා. ඊට පස්සේ මෙතන clean කියලා ටයිප් කරන්න. ඔන්න clean වුණා. ඊට පස්සේ මෙතන ගහන්න create partition drive निकलेगा. select partition 1 cube. select
පස්සේ මෙතන ටයිප් කරන්න format space fs සමානයි ntfs quick කළා එන්ටර් කරන්න. දැන් මේක 100 දක්වා පිළින්න ඕන. මේක පින්න කරන්න පොඩ්ඩක් බලන්න. දැන් වාගේ කරපොට් වෙච්ච නැත්තම් වාගේ වැඩ කරන්නේ නැති SD card එක වැඩ කරයි. ඔන්න දැන් කම්ප්ලීට් වුණා. සක්සස්ෆුලි ෆෝමැට් කරලා තියෙනවා. දැන් අපි මේකෙන් අපි දාමු assign letter අපි F කියලා දෙමු. ඊට පස්සේ X දෙමු. දැන් අපි ගිහලා බලමු. අපි SD card එක වැඩ කරනවා කියලා. ඔන්න මේ වෙලා තියෙනවා. මෙන්න SD card එක වැඩ කරනවා. බලන්න ඇත්තටම මේ අපි F දාපු එක වෙලා තියෙනවා. දැන් මේක නිසිපාති වැඩ කරනවා. ඔයාලට පේනවා. මේක ඔයාලට ලේසියෙන් පහසුවෙන් ඔයාලගේ වැඩ කරන්න නැති ගොඩක් කල් පාවිච්චි නොකරපු වැඩ කරන්න නැති නැත්තම් ඔයාලගේ SD card එක වැඩ කරන්නේ නැත්නම් මේ ක්‍රමයේ හරහා ඔයාලට ලේසියෙන් පහසුවෙන් ඔයාලගේ SD card එක චින්ත chip එක හදාගැනීමේ හැකියාව තියෙනවා. මේක ඔයාලට ගොඩක් ලොකු වාසියක් වේවි. මොකද නැත්නම් අලුත් chip එකක් ගන්න වෙනවා. මේ ක්‍රමයේ හරහා ඔයාලගේ chip එක හදාගෙන ඔයාලට අපව භාවිත කිරීමේ හැකියාව තියෙනවා. මේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් තවත් කෙනෙකුට බලන්න, තවත් යාළුවෙකුට බලන්න, ෂෙයා කරන්න. ඒ වගේම ලයික් එකක් දාන්න. ඒ වගේම මොකක් හරි දෙයක් දැනගන්න තියෙනවා නම් කමෙන්ට් එකක් දාලා අහන්න. මම ඔයාලට අනිවාර්යෙන් උත්තර දෙනවා. වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. මම මේකේ ඉස්සෙල්ලා ගහපු කමෙන්ට් ටික මම ෆොටෝ එකකට ගහලා ඔයාලට ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් එක දාලා තියන්නම්. එකෙන් ගිහිල්ලා ඔයා ගන්න. මේ නැත්තම් ඔයාලට සමහර වෙලාවට පැහැදිලි නැති වෙයි. ඒ නිසා මම ඒක ෆොටෝ එකකට දාලා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම්. හරි යාළුවනේ, මගේ වීඩියෝ බලන ඔයාලට ස්තුතියි. නැවතත් මේ වගේ අලුත් වීඩියෝ එකක් කරන් හෙට යනකම් ගිහින් එන්නම්. ඔයාලට සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා.